හරි නම් ගේ විස්තර ටිකක් කියන්නකෝ. මගේ නම දිනිති අප්සරා. මම ආවේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ඉඳලා. මගේ වයස අවුරුදු 22යි. නංගිට තියෙන දක්ෂතාව මොනවාද? මට නිවේදනය කරන්න වගේම මට හොඳට සින්දු කියන්නත් පුළුවන්. අද මොකද ඉදිරිපත් කරන්නේ? මම නිරෝෂ අවිරාජනේ මිස්ගේ ගීතයක් තමයි ගායනා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉන්නේ. අයියෝ මොකද්ද නංගි නටන්න බැරිද? සර් මම අද ගීතයක් ගායනා කරන්න තමයි සූදානම් වෙලා ආවේ. ඒ වැඩක් නෑ පැටියෝ අපිට පොඩ්ඩක් නටලා පෙන්නන්නකෝ. එක්ස්කියුස් මී මම පැටියෝ නෙවෙයි මම දිනිති. මං දිනිති අප්සරා. අයි පැටියෝ මම පැටියා කියනවට ඔයා කැමති නැද්ද? නැහැ සර්. එහෙනම් ආපු විදියට නම් ගෙදර යන්නකෝ. not selected. next. හරි නම් ගේ විස්තර ටිකක් කියන්නකෝ. අයියා මගේ නම කොමලි ධර්මදාස. මම ආවේ කොළඹ වල ඉඳලා. කොළඹ 7 වල ඉඳලා. අවුරුදු 22යි. කොමලි නංගිට තියෙන දක්ෂතාව මොනවාද? මට හොඳට නිවේදනය කරන්න, හොඳට සින්දු කියන්න, විශේෂයෙන්ම මට හොඳට රංගපාන්නත් පුළුවන්. වාව් නියමයිනේ. අද අපිට නටලා රංගලා වෙන්නනානේ. ඔව් අනිවාර්යෙන්ම අයියා. මියුසික්. ඕහෝ නංගි ඔයා නටන්නද හැදුවේ? ඔයයි. ඔයා එහෙම නටන්න ඕනේ නෑ බැටියෝ. ඔයාමම තෝරගන්න ඊළඟ වටේට. අපි අද හවසට හම්බෙමු. හරි අයියේ. thank you so much. අයියේ මාව මේ පාර අනිවාර්යෙන් අවුරුදු කුමරිය කරනව නේද? ඔව් නංගි අනිවාර්යෙන් අවුරුදු කුමාරි කරනවා. ලොකු උදව්වක් අයියේ. අනේ මට රංගපාන්න අවස්ථාවකුත් හදලා දෙනව නේද? ඒක මගේ ලොකු හීනයක්. හරි නංගි අනිවාර්යෙන් අවස්ථාවක් දෙනවා. ගොඩක් ස්තුතියි අයියේ. මේක නම් කියලාවත් කරගන්න බැරි උදව්වක්. ගොඩක් ස්තුතියි. හරි. ඕකේ. සිංහල හා හින්දු අලුත් අවුරුද්ද කියලා කිව්වහම හැමෝගෙම අවධානය යොමු වන තැනක්නේ මේ අවුරුදු කුමරා සහ අවුරුදු කුමරිය කියලා කියන්නේ. ඉතින් විශේෂයෙන්ම සමහර සමාජ මාධ්‍ය ඔස්සේ හෝ සමහර මාධ්‍ය නාලිකා ඔස්සේ හෝ සමහර පුද්ගලයින් ඔස්සේ හෝ මෙම අවුරුදු කුමරා කුමරිය වැඩසටහන් පවත්වනවානේ. ඉතින් මේකත් එක්කම අද කාලේ තරුණ ගැහැණු ළමයි සහ පිරිමි ළමයි බොහෝ දෙනෙක් මේ අවුරුදු කුමරා සහ අවුරුදු කුමරිය කියන වැඩසටහන් වලට දැඩි ආකර්ෂණයක් දක්වනවා. ඉතින් මේ වගේ අවුරුදු කුමරා කුමරිය වැඩසටහනකට සම්බන්ධ වෙන එක වැරදිද? මම දකින විදිහට මේ අවුරුදු කුමරා සහ කුමරිය තරඟවලට සම්බන්ධ වෙන එකේ කිසිම වැරැද්දක් නැහැ. මොකද අපි දැකලා තියෙනවා සමහර වෙලාවට එයාලගේ ජීවිත සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තියෙනවා මේ වගේ වැඩසටහනක් නිසා. එයාලට නිවේදන ශාස්ත්‍රයේ, රංගන ශාස්ත්‍රයේ හෝ ගායන ශාස්ත්‍රයේ හෝ එයාලට දක්ෂතාවයක් තියෙනවා නම් ඒකට ඇත්තටම එයාලට දොරගුළු විවෘත වෙලා තියෙනවා. හැබැයි සමහර වෙලාවට අපිට අහන්න තියෙන, දකින්න තියෙන දේවල් එක්ක ගොඩක් මේ පොඩි ගැහැණු ළමයි හිතාගෙන ඉන්න දෙයක් තමයි අපි ලස්සන වෙන්න ඕන, ලස්සන වෙලා කවදා හරි අපි මොඩලින් කරන්න ඕන, අපි නිලියක් වෙන්න ඕන කියලා. මෙන්න මේ අරමුණ හිතේ තියාගෙන අපි ලස්සන වෙන්න ඕන කියන අරමුණේම ඉඳලා ඉගෙනීම කියන දේ අතපසු කරගන්න ගොඩක් ළමයි මම දැකලා තියෙනවා. ඉතින් එයාලා වෙනුවෙන් තමයි විශේෂයෙන්ම මේ අවුරුදු කාලේ මේ වීඩියෝ එක මම ගේන්න ඕන කියලා හිතුවේ. ඕනම ගැහැණු ළමයෙක්, ඕනම පිරිමි ළමයෙක් ලස්සන වෙන්න කැමතියි. ඒකේ කිසිම වැරැද්දක් නැහැ. හැබැයි ඒ ලස්සන විතරක් අපිට තිබිලා මදි. ඔයාට ඒ ලස්සනත් එක්කම ඉගෙනීම, අධ්‍යාපනය කියන දේ තියෙනවා නම් විතරයි ඔයාට සමාජයෙන් ගරුත්වයක් හම්බ වෙන්නේ. එහෙම නැතුව ඔයා නිකන්ම ලස්සන වෙනවා නම්, ලස්සන වෙන්න විතරක්ම උත්සාහ කරනවා නම් ඔයාට සමහර විට ප්‍රසිද්ධියක් ළඟා කරගන්න පුළුවන් වෙයි යම් ආකාරයට. හැබැයි කවදාවත් ඔයාට ගරුත්වයක් එක්ක මිනිස්සුන්ගේ ආදරයක් ලබා ගන්න බැරි වෙයි. ඒ නිසා හැමතිස්සෙම try කරන්න. ලස්සන වෙනවා කියන එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඉගෙනීම කියන දේ අපි හැමෝටම තියෙන්න ඕන දෙයක්. ඒ වගේම අපේ පෞරුෂත්වය වෙන මිනිස්සුන්ට අපි දෙකට නැවෙන්න යන්න හොඳ නැහැ. ඒගොල්ලොන්ගේ අවශ්‍යතාව වෙනුවෙන් අපේ හීන උගසට තියන්න හොඳ නැහැ. අපිට හීන තියෙනවා තමයි. හැබැයි අපේ හීන ඉෂ්ට කරගන්න ඕනේ, හීන ළඟා කරගන්න ඕන හරි පාරේ ගිහිල්ලා. ඉතින් ඒකත්
මේ අවුරුදු කාලේ ඔයාලා හොඳට මතක තියාගන්න. මොකද මේ කාලේ යන අවුරුදු කුමරා කුමරිය ප්‍රෝග්‍රෑම්ස් බලද්දී ඔයාලා හැමෝගෙම හිතට එනවා ඇති අනේ මටත් මේකට යන්න තිබුණා නම් මටත් මේකට යන්න තිබුණා නම් කියලා. ඒ නිසා හොඳට මතක තියාගන්න. ඔයා ලස්සන වෙලා විතරක් වැඩක් නැහැ. ඔයාට හොඳ පර්සනැලිටි එකක්, ඔයාට හොඳ පෞරුෂත්වයක් තියෙන්න ඕන. වෙන මිනිස්සුන්ගේ පදයට නටන්න නෙමෙයි. Tamanට මේ සමාජයේ තැනක් තියෙන විදිහට අනිත් මිනිස්සුන්ගෙන් ගෞරවයක් ලබා ගන්න පුළුවන් විදිහට හැසිරෙන්න සහ මේ සමාජයේ ඉන්න එක ඔයාලගේ අතේ තියෙන දෙයක්. ඒ නිසා ලස්සන වෙලා විතරක් මදි. හැමතිස්සෙම අධ්‍යාපනය කියන දේ ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාලගේ අංක 1 ලස්සන වීම නෙමෙයි අධ්‍යාපනය විතරමයි. දැන් මේ අවුරුදු කුමරා කුමරිය ගැන කතා කරනකොට ලස්සන වෙන එක ගැන කතා කරනකොට මේ සම්බන්ධ ඉංග්‍රීසි phrases ටිකක් idioms ටිකක් expressions ටිකක් මට මතක් වුණා. පළවෙනි expression එක තමයි beauty is in the eye of the beholder. Beauty is in the eye of the beholder. මොකක්ද මේ idiom එකේ meaning එක? It means that the perception of beauty is subjective. අපි මේ ලස්සන කියලා හිතාගෙන ඉන්න දේ ඒක හරිම subjective. සබ්ජෙක්ටිව් කියලා කියන්නේ එක පුද්ගලයාගෙන් පුද්ගලයාට ඒක වෙනස් වෙනවා. ඔයාලා ලස්සනයි කියලා දකින දේ නෙමෙයි මම ලස්සනයි කියලා දකින්නේ. මම ලස්සනයි කියන දේ ඔයාලා කැතයි කියන්න පුළුවන්. ඒ විදිහට ඒක හරිම සබ්ජෙක්ටිව්. People can have different opinions on what is beautiful. මොකක්ද ලස්සන කියන දෙයට මිනිස්සුන්ට එක එක විදිහේ opinions එක එක විදිහේ අදහස් දෙන්න පුළුවන්. මේකයි ලස්සන කියන්නේ මේකයි ලස්සන කියන්නේ කියලා. මොකද ඒ තරමටම beauty කියන දේ subjective. එක පුද්ගලයාගෙන් පුද්ගලයාට ඒක වෙනස් වෙනවා. ඊළඟ expression එක තමයි beauty is only skin deep. Beauty is only skin deep. මොකක්ද මේ කියන්නේ? Someone can be really attractive on the outside. කවුරු හරි කෙනෙක් පිටතින් දැක්කම නම් එයාලා හරිම ආකර්ශනීය හරිම attractive විදිහට අපිට පේන්න පුළුවන්. But it doesn't mean that their personality is truly attractive. හැබැයි ඒකෙන් අදහස් වෙන්නේ නැහැ එයාලගේ personality එක. එයාලගේ පෞරුෂත්වය සම්පූර්ණයෙන්ම එයාගේ ඒ පෞරුෂත්වය ගත්තාම ඒක අනිත් මිනිස්සුන්ට ආකර්ශනීයයි කියන එක එයාලා ලස්සන වුණා කියලාම විතරක් ඇතිවන දෙයක් නෙමෙයි කියලා කියනවා. විශේෂයෙන්ම මෙතනදී beauty is only skin deep කියලා කියන්නේ අපි කියන්නේ පිටපොත්තෙන් මිනිස්සු මනින්න බෑ කියලා සිංහලෙන් කියනවා නේද? ඔය අදහස තමයි ඉංග්‍රීසි වලදී අපි beauty is only skin deep කියලා කියන්නේ. Next phrase, if someone, especially a girl, is really attractive, you can say she is a real beauty. She is a real beauty. කවුරු හරි ගැහැණු ළමෙක් විශේෂයෙන්ම ගැහැණු ළමෙක් ගොඩක් attractive නම් ආකර්ශනීයයි නම් ඔයාට කියන්න පුළුවන් she is a real beauty කියලා. She is a real beauty. එහෙමත් නැත්නම් ඔයාට කියන්න පුළුවන් she is truly lovely. She is truly lovely. She is truly lovely. ඒ වගේම තමයි කවුරු හරි පිරිමි ළමෙක් හරිම කඩවසම් නම් අපිට යාලට කියන්න පුළුවන් he is a good looking man. He is a good looking man. boy කෙනෙක් නම් he is a good looking boy. Easy on the eyes. Easy on the eyes. මොකක්ද මේ idiom එකේ meaning එක? If someone is visually appealing, we can use this phrase. කවුරු හරි කෙනෙක් පිටත පෙනුමින් හරිම ආකර්ශනීයයි නම් ඒ වගේ කෙනෙක්ට අපිට මේ idiom එක use කරන්න පුළුවන්. For example, you are easy on eyes. You are easy on eyes. You are easy on eyes. මම මේ දැන් කියලා දෙන්න යන expressions දෙක ඔයාලට specially use කරන්න පුළුවන්. girls ලා ගැන කතා කරද්දී යාලා ලස්සනයි කියලා කියද්දි විතරයි. ඔයාට කියන්න පුළුවන් she is drop dead gorgeous. She is drop dead gorgeous. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් she is a 10. She is a 10. මොකක්ද මේ she is a 10 කියලා කියන්නේ? සාමාන්‍යයෙන් අර beauty කියන දේ extreme විදිහට හරිම ඉහළින් beauty කියන දේ පරතරටම ගිහිල්ලා. එයා ඒ තරම් ලස්සනයි කියලා කියද්දි she is a 10. එයාට 10න් 10ක් දෙන්න පුළුවන් කියන අදහස තමයි මෙතන තියෙන්නේ. මේක හරිම informal phrase එකක්. විශේෂයෙන්ම spoken English වලදී තමයි අපි මේක use කරන්නේ. එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එකෙන් මේ අවුරුදු කාලේ ඔයාලට හොඳ message එකක් ලැබුණා වගේම මේ වීඩියෝ එකෙන් මොනවාම හරි ඔයාලගේ English knowledge එකටත් එකතු කරගන්න ඇති කියලා. So, see you soon in my next videos guys. Bye. Lots of love for you.